උණුසුම් පුවත් ලදසනෙන් ගෙනෙන අපගේ YouTube channel එකට බොහෝ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. ගෙන්ඩිකොණදිග බෙන්ගාල බොක්ක මුහුදු ප්‍රදේශය ආශ්‍රිතව පවතින ආඩු පීඩන කලාපය අද දින පීඩන අවබෝධයක් දක්වාත් පසුව සුළි කුණාටුවක් දක්වාත් ක්‍රමයෙන් වර්ධනය වීමේ හැකියාව පවතී. උතුරු අක්ෂාංශ 2.15 සහ නැගෙනහිර දේශාංශ 85% අතර මුහුදු ප්‍රදේශයට නැවත දැනුම් දෙන තුරු යාත්‍රා නොකරන ලෙස නාවික සහ බහුදින දීවර ප්‍රජාවන්ට දැනුම් දෙනු ලැබෙයි. කාලකුණු දෙපාර්තමේන්තුව මගින් මේ සම්බන්ධව නිකුත් කරන ඉදිරි නිවේදන පිළිබඳ සිය අවධානය යොමු කරන ලෙස දීවර හා නාවික ප්‍රජාවකයන් ඉල්ලා සිටිනු ලැබෙයි. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීමට අපගේ YouTube channel එක subscribe කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.